आई भुवन दुवल पुताल हेमोटम अदत्तपि अट श्रेणी विद्यापाठमक समग एकतु एमु अदापे पाठम वेन्ने ओयालगे पेल पोते नाम वन पाठम वन मानव इंद्रिय पद्धति पाठमे तुम वन कोटस एतमाय मिनी सम मिनी सिरुरे तियन विशालतम इंद्रिय तमाय सम अभी समय प्रमाण पिलिबंद सलकोत् सामान्यन होंदिन वेडुनु पुद्गलेगे समय स्कंदय किलोग्राम हतराय दशम पहाक पमन वेनवा समय गणकम मिलीमीटर एकात देखात अत्र अगया गण पुलवा ए वगेम समय पृष्ठ वर्गफलय सामान्यन वर्गमीटर एकाय दशम पहात वर्गमीटर देखात अतरागया गानम सम प्रधान वशें स्तर देखकट वें करला दाक्वान पुलुआ एक कोटस तमाय अपि चर्मय अनित कोटस तमाय चर्मय मे रूप सटहनिन ओयालट समय कोटास पिलिबंदव अदहसक गान्न पुलुआ मेन मे कोटस तमाय अपि चर्मय कियला हंदुन्वन्ने अपि चर्मय तमाय समे बाहिरिन्म पीटन स्तरय वेन्ने ईट अतुलतिन तियेनवा चर्मय अपि चर्मयट वडा घनकमिन वैडी चर्मय कोटस ए वगेम ओयालट मे रूप सटहने बलन्न पुलुवन् चर्मय तुल विविध उपांग गणनावक् पीहिटला तियेनवा रोम पीहिटला तियेनवा श्वेद ग्रांति तीयनम रोमोद्गामक पेशी तीयनम स्नेहश्रावी ग्रांति रुधिर केश नालिका स्नायु मे ओक्कुम पीटल तीयने चर्मय कियन कोटसे ईटात एतुल तीन ओयालट बला गन्न पुलुवा मेद स्तरयक तीयनम अपि दैन मे एक एक स्तर पिलिबंद वेन वेनम कथा करमु मुलिन मापी चर्मय पिलिबंद तोरतुरु होयला बलमु कलिन किव्वा वगे समय बाहिरिन्म पीहिटन शरीर स्तरय तमाय अपि चर्मय वेन्ने मे अपि चर्मय हदिला तियन्ने शरीर स्तर कीहिपयकिन मे शरीर स्तर वलिन पिटतिन्म पीहिटन शरीर स्तर अजीवी शरीर स्तर हैबै अतुलतिन तियन शरीर स्तर जीवी शरीर स्तर मे अजीवी शरीर स्तर दिनपता अपे शरीरेन गैलविला इवत् वेनम हैबै ए वेनुवट अर अतुलतिन तियन जीवी शरीर स्तर अलुतेन नवत नवत वर्धने वेनवा अर इवत् वेला यन शरीर स्तर वेनुवट अपि चर्मय पहातिन्म तियन शैलस्तरय अपि पादस्थ शैलस्तरय कियन हंदुन्वनवा मे शैलस्तरय तियनवा सुविशेषी शैल विशेषयक् ए शैल वलट अपि हंदुन्वनवा मेलन साइट कियला मे मेलन साइट वल तियन विशेषत्वय तमाय मेवा मगिन मेलनिन कियन वर्णकय निपद वनवा ओयालट पेनो ऐति मेन्न मे कियन मेलनोसाइटय अनित चर्मीय साइट वलट वडा मे मेलनोसाइटय टिकक विशालत्वयेन वैडी ए वगेम अतु बेदिला तियेनवा ओयालट बला गन्न पुलुवन् इतर मे मेलनोसाइट वलिन कर निपदवन मेलनिन वर्णकयेन मोकद्द वेन्ने मेलनिन तमाय अपिट समय वर्णयक् लबा देन्ने ඒ විතරක් නෙමේ ශරීරය හිරුගේ පාරජම්බුල කිරණ වලින් ආරක්ෂා කරන්නත් මේ මෙලනින් අපට උදව් වෙනවා මෙන්න මේ රූප සටහනේ ඔයාලට බලා ගන්න පුළුවන් අපි චර්මයේ කොටසක් අන්වීක්ෂයකින් නිරීක්ෂණය කළොත් දකින්න ලැබෙන
විදිය කොයි වගේද කියලා. මෙන්න මේ බාහිරින්ම මේ පේන රෝස පාට සයිලස්තර තමයි අජීවී සයිලස්තර. මේ කොටස තමයි ජීවී සයිලස්තර වෙන්නේ. ඊළඟට මේ තියෙන්නේ අර මෙලනොසයිට් පිහිටලා තියෙන පාදස්ත සයිලස්තරය. ඊළඟ කොටස චර්මය. මේ ස්තරය අපි චර්මයට වඩා ඝනකමින් වැඩි. අර අපි කලින් රූප සටහනේදී දැක්කා වගේ රෝම සිවුනික, ස්නේහ ශ්‍රාවී ග්‍රන්ථි, ශ්වේද ග්‍රන්ථි, රෝමෝද්ගාමක පේශි, රුධිර කේශනාලිකා, ස්නායු ආදී මේ උපාංග ඔක්කොම පිහිටලා තියෙන්නේ චර්මය තුල. මේවයින් රෝම සිවුනිකාවෙන් පටන් ගන්න රෝම සහ ශ්වේද ග්‍රන්ථිවල ප්‍රණාල සමේ මතු පිටට විවෘත වෙනවා. මේ දීලා තියෙන රූප සටහනින් ඔයාලට බලා ගන්න පුළුවන් රෝමයක් වටා ස්නේහ ශ්‍රාවී ග්‍රන්ථියක් පිහිටා තියෙන ආකාරය. මේ ස්නේහ ශ්‍රාවී ග්‍රන්ථි වලින් ඉතාම වැදගත් කාර්යයක් ඉටු කරනවා. ඒ තමයි අපේ සමේ තෙතමනය පවත්වා ගැනීම. ඔයාලට පේනව ඇති මේක සලකුණු කරලා තියෙනවා මෙන්න මේ කහපාටින් සීබම් කියලා ද්‍රව්‍යය. මේ සීබම් නිෂ්පාදනය කරන්නේ ස්නේහ ශ්‍රාවී ග්‍රන්ථි මගින්. සීබම් වලින් තමයි අපේ සම මතු පිට තියෙන මේ රෝම වල සහ සමේ මතු පිට තියෙන තෙතමනය ආරක්ෂා කරගන්න උදව් වෙන්නේ. චර්මයටත් ඇතුළතින් අදස් චර්මය කියලා ස්තරයක් පවතිනවා. හැබැයි මේක සමේ කොටසක් නෙමෙයි. මේ කොටස තමයි මේදය තැම්පත් වෙලා තියෙන්නේ. අපේ ශරීරයේ තැම්පත් වෙච්ච මේදෙන් 50%ක් විතරම මේ පටකේ ඇතුළේ තමයි තැම්පත් වෙලා තියෙන්නේ. අදස් චර්මය ශරීර අභ්‍යන්තර ඉන්ද්‍රියන් අතර අභ්‍යන්තර ඉන්ද්‍රියන් සහ සම අතර බාධකයක් විදිහට ක්‍රියා කරනවා. සාමාන්‍යයෙන් පුරුෂයන්ට වඩා කාන්තාවන්ගේ මේ අදස් චර්මයේ ඝනකම ටිකක් වැඩි. ඒ කියන්නේ කාන්තාවන්ගේ අදස් චර්මයේ වැඩිපුර මේදය තැම්පත් වෙනවා. ඒ නිසා තමයි කාන්තාවන්ගේ සම පිරිමි පුද්ගලයන්ගේ සමට වඩා ටිකක් මෘදු බවින් වැඩි වෙන්නේ. මේ රූප සටහනේ ඔයාලට බලන්න පුළුවන් සම සහ ශරීර අභ්‍යන්තර පේශි අතර කොයි විදිහටද මේ මේද පටකය හෙවත් අදස් චර්මය තැන්පත් වෙලා තියෙන්නේ කියලා. දැන් ඔයාලා සමේ කොටස් මොනවද කියලා දන්නවා. අපි බලමු මේ කොටස් වලින් ඉටු කරන කාර්යයන් මොනවද කියලා. එහෙම නැත්නම් අපේ ශරීරයට මේ සමෙන් ඇති ප්‍රයෝජන මොනවද කියලා අපි බලමු. ප්‍රධාන වශයෙන් සමෙන් ඇතිවන ප්‍රයෝජන පහක් ගැන අපිට කතා කරන්න පුළුවන්. එයින් පළවෙනිම කාර්යය තමයි ආරක්ෂක ආවරණයක් විදිහට ක්‍රියා කරන එක. සම ආකාර තුනකින් අපේ ශරීරයට ආරක්ෂාව සපයනවා. එක ක්‍රමයක් තමයි අපේ ශරීරයේ ඇතුළේ තියෙන ජලය ශරීරයෙන් අනවශ්‍ය විදියට වාෂ්ප වෙලා යන එක සමමගින් වළක්වනවා. ඒ නිසා අපේ ශරීරය වියලීමෙන් ආරක්ෂා වෙනවා. තවත් ආරක්ෂක උපක්‍රමයක් තමයි සූර්යාගෙන් එන පාරජම්බුල කිරණ වලින් අපේ ශරීරය ආරක්ෂා කරන එක. බලන්න මේ දීප රූප සටහන දිහා. සූර්යාගේ ඉඳන් එන UV කිරණ අපේ සම මතුපිට ගැටුණහම
අර අපි කලින් කතා කරපු මෙලනෝ සයිට් ඔයාලට මතකයි නේද? මෙන්න මේ මෙලනෝ සයිට් වලින් මෙලනින් වර්ණකය නිපදවීම වැඩි කරනවා. මේ මෙලනින් සම මතු පිටට ඇවිත් සම මතු පිට අඳුරු පැහැති පැල්ලම් හදනවා. මේ පැල්ලම් නිසා අර සම මතු පිට ගැටෙන UV කිරණ සහ සම අතර බාධකයක් හදනවා. මේ බාධකය නිසා UV කිරණ කෙලින්ම සම මතු පිට ගැටින්නේ නැතුව යනවා. මේ මගින් චර්මීය පිළිකා හැදෙන එක වළක්වනවා. එහෙනම් ඔයාලට තේරෙනවා ඇති මෙලනින් කියන්නේ අපේ සමට ඉතාම අත්‍යවශ්‍ය ද්‍රව්‍යයක්. ඔයාලා දැකලා ඇති සමකාසන්න රටවල ජීවත් වෙන පුද්ගලයින්ගේ සම ද්‍රවාසන්න හෝ නිවර්තන ප්‍රදේශවල ජීවත් වන අයගේ සමට වඩා ටිකක් තද පැහැයෙන් යුක්තයි. ඒකට හේතුව වෙන්නේ නිවර්තන ප්‍රදේශවලට දවසේ වැඩි කාලයක් ඉතාම තද සූර්යාලෝක ප්‍රමාණයක් ලැබෙනවා. ඒ නිසා ඒ රටවල ඉන්න පුද්ගලයින්ට UV කිරණවලින් වෙන්න පුළුවන් හානිය ගොඩක් වැඩි. මේක වළක්වන්න තමයි සමකාසන්න රටවල ජීවත් වෙන අයගේ සමේ මෙලනින් නිෂ්පාදනය වැඩි වෙලා තියෙන්නේ. ශ්‍රී ලාංකික විදිහට අපිත් ඉන්නේ සමකාසන්න රටක. ඒ නිසා අපේ සමත් අනිත් අයට වඩා ටිකක් අඳුරු පැහැයෙන් යුක්තයි. හැබැයි එහෙම වෙලා තියෙන්නේ අපේම ආරක්ෂාවට. නමුත් ද්‍රවාසන්න ප්‍රදේශවල හරි නිවර්තන ප්‍රදේශවල හරි අය ඉන්න පුද්ගලයින්ගේ සමේ වර්ණය පැහැපත් වෙලා තියෙන්නේ එයාලට දවසේ වැඩි කාලයක් තද සූර්යාලෝකය ලැබෙන්නේ නැහැ. එතකොට එයාලට UV කිරණ වලින් සිදුවන බලපෑම ගොඩක් අඩුයි. ඒ නිසා එයාලට සමේ මෙලනින් ගොඩක් තිබීම අවශ්‍ය වෙන්නේ නැහැ. එහෙනම් ඔයාලට පැහැදිලි ඇති කොහොමද සූර්යාගේ ඉඳලා එන පාරජම්බුල කිරණ වලින් අපේ සම ආරක්ෂා වෙන්නේ කියලා. ඊළඟට සම තවත් ජීවීන් කොට්ටාශයකට බාධකයක් විදියට ක්‍රියා කරනවා. ඒ තමයි ක්ෂුද්‍ර ජීවීන්. ඔයාලා දන්නවා ක්ෂුද්‍ර ජීවීන් අපේ ශරීරයට ඇතුල් වුණොත් එයාලා නිසා අපිට විවිධාකාර රෝගාබාධ හැදෙන්න පුළුවන්. මේ ක්ෂුද්‍ර ජීවීන් බාහිර පරිසරයේ ඕනම තැනක ජීවත් වෙනවනේ. මෙයාලගෙන් අපේ ඇඟට වෙන්න පුළුවන් හානිය අවම කරන්න සම උදව් වෙනවා. ඒකට හේතුව අපේ සම හරහා ක්ෂුද්‍ර ජීවීන්ට එකපාර ඇතුළු වෙන්න බැහැ. ඒ නිසා එයාලට ඇතුළු වීමට බාධාවක් විදිහට අපේ සම ක්‍රියා කරන නිසා ක්ෂුද්‍ර ජීවීන්ගෙන් අපේ ශරීරය ආරක්ෂා වෙනවා. හැබැයි අපේ සම මතු පිට නම් ක්ෂුද්‍ර ජීවීන් රාශියක් ජීවත් වෙනවා. මේ රූප සටහනෙන් ඔයාලට තවදුරටත් ඒ අපි කතා කරපු දේවල් පිළිබඳ පැහැදිලි වෙයි. බලන්න වෛරස, බැක්ටීරියා වගේ ක්ෂුද්‍ර ජීවීන්ට අපේ සමෙන් ඇතුළට එන්න දෙන්න නැහැ. ඒ වගේම බාහිර පරිසරයේ තියෙන ඔය දුම්, දූවිලි වගේ විෂ රසායනික ද්‍රව්‍ය වලටත් අපේ ඇඟ ඇතුළට සමහරහා ඇතුළු වෙන්න බෑ. ඒ නිසා මේ ද්‍රව්‍ය වලට බාධකයක් විදියට සමක්‍රියා කරන නිසා අපිව ආරක්ෂා වෙනවා. අනිත් අතින් ශරීරයේ ඇතුළේ තියෙන ජලයට සමහරහා එළියට යන්න බෑ. එහෙම වුණාම ශරීරය විජලණයෙන් ආරක්ෂා වෙනවා. මම හිතනවා ඔයාලට මේ සම මගින් සිදුවන ආරක්ෂක කෘත්‍ය පිළිබඳව හොඳින් පැහැදිලි වෙන්න ඇති කියලා. සම මගින් ඉටු කරන තවත් කාර්යයක් තමයි දේහ උෂ්ණත්වය යාමනය කිරීම. මිනිසා ඇතුළු ශීරපායී සත්වයන් අනිවාර්යයෙන්ම අචලතාපී ජීවීන් කියලා ඔයාලා අහලා ඇති.
අචලතාපීන් කියලා කියන්නේ පරිසර උෂ්ණත්වය කොච්චර වෙනස් වුණත් අපේ ඇඟ ඇතුලේ උෂ්ණත්වය වෙනස් වෙන්නේ නැහැ කියන එක. සාමාන්‍යයෙන් මිනිසෙක් ගත්තොත් එහෙම මිනිසාගේ සාමාන්‍ය දේහ උෂ්ණත්වය සෙල්සියස් අංශක 37ක් වගේ වෙන සීමාවේ තමයි හැමතිස්සෙම රැඳිලා තියෙන්නේ. මේ සෙල්සියස් අංශක 37ට වඩා වැඩි වුණත් එහෙම නැත්නම් ඊට වඩා අඩු වුණත් අපේ ශරීර අභ්‍යන්තර ක්‍රියාවලීන් නිසි පරිදි සිද්ධ වෙන්නේ නැහැ. එහෙනම් දේහ උෂ්ණත්වය නියතව පවත්වා ගැනීම අපිට ඉතාම වැදගත්. මේ දේහ උෂ්ණත්වය යාමනය කරන එකත් සිදු කරන්නේ අපේ සම මගින්. අපි බලමු කොහොමද සමෙන් මේ උෂ්ණත්වය යාමන ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ කියලා. පරිසර උෂ්ණත්වය වැඩි වුණාම ඒක අපේ ශරීරයට බලපාන්න පුළුවන්. එයින් නැතිවන අහිතකර බලපෑම අඩු කරන්න අපේ සමේ තියෙන රුධිර නාල ප්‍රසාරණය වෙන්න පටන් ගන්නවා. ඒ නිසා සමට සැපයන රුධිර ප්‍රමාණය වැඩි වෙනවා. රුධිර නාල ප්‍රසාරණය වෙනවා කියන්නේ රුධිර නාලයක ප්‍රමාණය විශාල වෙනවා කියන එක. එහෙම වුණාම ඒව හරහා අරගෙන එන රුධිර ප්‍රමාණය වැඩි වෙනවා. මේ නිසා සමට ද්‍රව්‍ය සැපයුම වේගවත් වෙනවා. එහෙම වුණාම සමේ තියෙන ශ්වේද ග්‍රන්ථි මගින් දහඩිය නිපදවීමේ ක්‍රියාවලිය වැඩි වෙනවා. ඒ නිසා තමයි පරිසර උෂ්ණත්වය වැඩි වුණාම අපිට ඉක්මනින් සහ වැඩි ප්‍රමාණයක් දහඩිය දාන්නේ. මේ දහඩිය අපේ ඇඟෙන් වාෂ්ප කරලා අරින්න ශරීරයේ තියෙන උෂ්ණත්වයේ කිසියම් ප්‍රමාණයක් වැය වෙනවා. ඒ නිසා ශරීර උෂ්ණත්වය වැඩි නොවි එක මාගයක පවතිනවා. ඔයාලට පැහැදිලි ඇති කොහොමද පරිසර උෂ්ණත්වය වැඩි වුණත් දේහ උෂ්ණත්වය එක මාගයක තියෙන්නේ කියලා. දැන් අපි බලමු පරිසර උෂ්ණත්වය අඩු වුණොත් මොකද වෙන්නේ කියලා. එතකොට අර කලින් කියපු ක්‍රියාවලියට ප්‍රතිවිරුද්ධ ක්‍රියාවක් සිද්ධ වෙනවා. සමේ තියෙන රුධිර නාලිකා සංකෝචනය වෙනවා. ඒ කියන්නේ ඒව සිහින් වෙනවා. ඒ නිසා සමට සැපේන රුධිර ප්‍රමාණය අඩු වෙනවා. එහෙම අඩු වුණාම රෝමෝද්ගාමක පේශි සංකෝචනය වෙන්න පටන් ගන්නවා. රෝමෝද්ගාමක පේශි සංකෝචනය වෙනකොට අපේ රෝම සිවුනිකා උත්තේජනය වෙලා රෝමගස් කෙලින් වෙන්න පටන් ගන්නවා. මේ ක්‍රියාවලිය තමයි අපි හිරිගඩු පිපෙනවා කියලා කියන්නේ. හිරිගඩු පිපුණාම මේ කෙලින් වෙන රෝමගස් අතර වායු ස්තරයක් තැම්පත් වෙලා සම සහ වායු ගෝලය අතර බාධකයක් ඇති වෙනවා. එතකොට බාහිරින් ඉඳලා සමතුලට උෂ්ණත්වය ගලාගෙන ඒමත් අඩු වෙනවා. මේ නිසා ශරීර උෂ්ණත්වය නියතව පවත්වා ගන්න උදව් වෙනවා. ඔයාලට මේ රූප සටහනේ බලා ගන්න පුළුවන් පුද්ගලයෙක්ගේ සම මත හිරිගඩු පිපෙන ආකාරය. සම මගින් ඉටු කරන තවත් කාර්යයක් තමයි සංවේදී අවයවයක් විදිහට ක්‍රියා කිරීම. මානව ඉන්ද්‍රිය පද්ධති පාඩමේ දෙවැනි කොටසින් අපි කතා කළා මානව ස්නායු පද්ධතිය ගැන. එතනදී අපි සංවේදී ඉන්ද්‍රියන් පහක් ගැන කතා කළා. සංවේදී ඉන්ද්‍රියන් මගින් සිදු කරන්නේ බාහිර පරිසරයේ සිදුවන වෙනස්වීම් පිළිබඳව අපිට තොරතුරු ලබා දීම. සම මගිනුත් මේ වගේ බාහිර පරිසරයේ සිදුවන වෙනස්වීම් අඳුනගන්න පුළුවන්. සමමගින් ප්‍රතිග්‍රහණය කරන උත්තේජ වර්ග කීපයක් තියෙනවා. ඒව තමයි පීඩනය, වේදනාව, ස්පර්ශය, උෂ්ණත්වය. උෂ්ණත්වය කිව්වහම අපිට උණුසුම සහ සීතල කියන දෙකව හඳුනගන්න පුළුවන්. මේ සියල්ල ප්‍රතිග්‍රහණය කරන්න උදව් වෙන්නේ
චර්මයේ තියෙන ස්නායු. මේ ස්නායුවල ස්නායු අග්‍ර නිසා තමයි අපිට මේ උත්තේජ ප්‍රතිග්‍රහණය කරන්න පුළුවන් වෙලා තියෙන්නේ. මේ බලන්න මේ රූප සටහන. ඔයාලට මේ රූප සටහනේ බලන්න පුළුවන් විවිධ හැඩයෙන් යුත් ස්නායුවන්ත. මේ එක එක හැඩයෙන් යුත් ස්නායුවන්ත වලින් ප්‍රතිග්‍රහණය කරන්නේ එක එක විදිහේ උත්තේජ. ඒ නිසා තමයි සමමගින් උත්තේජ වර්ග එකකට වඩා වැඩි සංඛ්‍යාවක් ප්‍රතිග්‍රහණය කරන්න පුළුවන් වෙලා තියෙන්නේ. සමමගින් ඉටු කරන තවත් ඉතාම වැදගත් කාර්යයක් තමයි විටමින් D සංශ්ලේෂණය. සමට විටමින් D සංශ්ලේෂණය තනියෙන් කරන්න බෑ. මේ සඳහා හිරු එළිය උදව්ව ඕනේ. හිරු එළියේ ශක්තිය පාවිච්චි කරලා තමයි සමේ සෛල මගින් විටමින් D නිපදවන්නේ. හැබැයි විටමින් D නිපදවන්න ඕනේ කියලා අපි මේ දවල් කාලේ තදාව්වේ ගිහිල්ලා අව්වේ හිටගෙන ඉන්න හොඳ නැහැ. එහෙම වුණොත් සම පිලිස්සෙන්න පුළුවන්. මේකට වඩා සුදුසු වෙන්නේ උදෑසන සූර්යාලෝකය. සාමාන්‍යයෙන් උදෑසන 7:00 කලින් වගේ වැටෙන ලා ඉරේලිය තමයි විටමින් D සංශ්ලේෂණය සඳහා වඩාත්ම සුදුසු වෙන්නේ. මෙහිම හදන විටමින් D වලින් අපේ ශරීරයට මොකද්ද තියෙන ප්‍රයෝජනය බලන්න. මේ විටමින් D අපේ ශරීරය ඇතුලේ ක්‍රියාවලීන් රාශියක් සඳහා දායක වෙනවා. අස්ථි වර්ධනය යාමනය කරනවා. ඒ වගේම ප්‍රතිශක්තිකරණ පද්ධතියත් වර්ධනය වෙන එක යාමනය කරනවා විටමින් D මගින්. ශරීරය තුළ ෆොස්ෆරස් හා කැල්සියම් සමස්ථිතිය යාමනය කරන්නත් විටමින් D අවශ්‍ය වෙනවා. තවත් පැත්තකින් බැලුවොත් ඉන්සියුලින් හෝමෝනය ශ්‍රාවය කරන්නත් උදව් වෙනවා විටමින් D. මොකද මේ ඉන්සියුලින් මගින් කරන්නේ? ඉන්සියුලින් තමයි අපේ රුධිරයේ තියෙන සීනි මට්ටම පාලනය කරන හෝමෝනය වෙන්නේ. තවත් පැත්තකින් බැලුවොත් විටමින් D අපේ ශරීරයේ නව සෛල ඇතිවීම සහ ඒවා නිශ්චිත කාර්යයන් සඳහා හැඩගැහෙන එක උත්තේජනය කරනවා. මේ නිසාම ශරීරයේ සෛල වයස්ගත වෙන එක සහ මරණයට පත්වීමත් ප්‍රමාද කරන්න විටමින් D වලට පුළුවන්. එහෙනම් කිසියම් පුද්ගලයෙක්ගේ ශරීරය නිරෝගීව දිගු කාලයක් පවත්ව ගන්න නම් විටමින් D අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා. ඒ කියන්නේ ප්‍රමාණවත් තරම් විටමින් D අපේ ශරීරයට ලැබෙනවා නම් ඒ පුද්ගලයාගේ තරුණ භාවය වැඩි කාලයක් රඳවා තියාගන්න පුළුවන්. ඊළඟට මාංශපේශි තුල කැල්සියම් පරිවහනයත් විටමින් D මගින් වේගවත් කරනවා. ඒ නිසා අපේ මාංශපේශිවල ක්‍රියාකාරීත්වය වේගවත් කරගන්න විටමින් D උදව් වෙනවා. එහෙනම් විටමින් D කියන්නේ අපේ ශරීරයට ඉතාම වැදගත් වන විටමීනයක් කියලා ඔයාලට පැහැදිලි ඇති. අපි මේ පාඩම යටතේ කතා කරන සමෙන් සිදුවන අවසාන කාර්යය තමයි බහිස්රාවය. ඔයාලට මතක නම් මානව ඉන්ද්‍රිය පද්ධති පාඩමේ පළවෙනි කොටසින් අපි මේ බහිස්රාවය කියන ක්‍රියාවලිය ගැන ගොඩාක් තොරතුරු කතා කළා. බහිස්රාවය කියලා කියන්නේ ශරීරයේදී පරිවෘත්තීය ක්‍රියාවලියෙන් නිපදවන විෂද්‍රව්‍ය අපේ ශරීරයෙන් ඉවත් කිරීමේ ක්‍රියාවලියට. සමත් මේ සඳහා උදව් වෙන බහිස්රාවීය ඉන්ද්‍රිය. මේ ක්‍රියාවලිය සිදු කරන්න උදව් වෙන්නේ සමේ තියෙන ශ්වේද ග්‍රන්ථි. ශ්වේද ග්‍රන්ථි මගින් නිෂ්පාදනය කරන දහඩිය කියන්නේ බහිස්රාවීය ද්‍රව්‍යයක්. මේ බහිස්රාවීය ද්‍රව්‍යයක් වන ශ්වේදයේ අඩංගු වෙනවා යූරියා, යූරික් අම්ලය, ලවණ වර්ග සහ ජලය.
යූරියානම් අඩංගු වෙන්නේ ඊටාම සුළු ප්‍රමාණයක්. හැබැයි ලවණ වර්ග ගත්තොත් සෑහෙන ප්‍රමාණයක් ලවණ දහඩියේ අඩංගු වෙනවා. විශේෂයෙන්ම ඇමෝනියම් අඩංගු ලවණ ඊටාම විශාල ප්‍රමාණයක් දහඩිය මගින් අපේ ශරීරයෙන් ඉවත් කරලා දානවා. මේ රූප සටහනේ ඔයාලට පේනව ඇති ශ්වේද ග්‍රන්ථියක ස්වභාවය කොයි වගේද කියලා. ශ්වේද ග්‍රන්ථිය කියන්නේ නාලාකාර ග්‍රන්ථියක්. මේකේ දිගු නාලාකාර කොටසක් මේ විදිහට ඇවිල්ලා සමේ මතු පිටට විවෘත වෙනවා විවරයකින්. මේ විවර ඔස්සේ තමයි ශ්වේද ග්‍රන්ථිවල නිපදවන දහඩිය සම මතු පිටට පැමිණෙන්නේ. එතකොට අපේ සමේ කුඩා කොටසක් ගත්තොත් ඒ කුඩා කොටසක් ඇතුලේ මේ ශ්වේද ග්‍රන්ථි විශාල ප්‍රමාණයක් පිහිටලා තියෙනවා. සමේ සමහර ස්ථානවල ශ්වේද ග්‍රන්ථි වැඩියෙන් පිහිටලා තියෙනවා. සමහර ස්ථානවල ශ්වේද ග්‍රන්ථි අඩුවෙන් පිහිටලා තියෙනවා. දැන් අපේ අල්ල වගේ ප්‍රදේශ ගත්තොත් එහෙම ශ්වේද ග්‍රන්ථි පිහිටලා තියෙන ප්‍රමාණය අඩුයි. ඒ නිසා තමයි අල්ලට දාඩිය දානවා අඩුවෙන්. ඊට සාපේක්ෂව අපේ කිහිලි වගේ ප්‍රදේශවල අත්යට වගේ ප්‍රදේශවල වැඩි ශ්වේද ග්‍රන්ථි ප්‍රමාණයක් පිහිටලා තියෙනවා. දැන් ඔයාලා සමේ කොටස් මොනවද කියලා දන්නවා. ඒ වගේම සම මගින් ඉටු කරන ඉතාම වැදගත් කාර්යයන් මොනවද කියලා දන්නවා. අපිට මෙච්චර වැදගත් සම ලෙඩ වෙන්න පුළුවන්. ඒ කියන්නේ සමට විවිධ රෝගාබාධ ඇති වෙන්න පුළුවන්. අපි අඳුනගමු ඒ වගේ රෝගාබාධ කිහිපයක්. මෙතනදී අපි කිහිපයයි කතා කරන්නේ. තව ගොඩාක් රෝගාබාධ තියෙනවා සමට වැළඳෙන්න පුළුවන්. අපි මේවයින් වැළකෙන්නේ කොහොමද, මේව ඇති වෙන්නේ කොහොමද කියලා මේ කොටසින් කතා කරමු. මුලින්ම අපි කතා කරන චර්ම රෝගය තමයි අලුහම්. අලුහම් කියන්නේ ඉතාම සුලබ දිලිර මගින් ඇතිවන රෝගයක්. අලුහම් හැදුනහම හැම මතු පිට සුදු රෝස පාට වගේ පැල්ලම් බලා ගන්න පුළුවන්. මේ පැල්ලම් දවසින් දවස වර්ධනය වෙනවා. ඒ කියන්නේ තියෙන සම මතු පිට පැතිරෙන ප්‍රදේශයේ වැඩි වෙනවා මේ අලුහම් දවසින් දවස. සුදුසු වෛද්‍ය උපදෙස් භාවිතා කළොත් පිළිපැද්දොත් සහ සුදුසු ඖෂධ භාවිතා කිරීම මගින් මේ අලුහම් ඉක්මනින්ම සනීප කරගන්න පුළුවන්. දෙවනි රෝගය තමයි ඉන්නන්. ඉන්නන් නැති වෙන්නේ වෛරස් ආසාදනයක් නිසා. අපේ ඇඟේ විවිධ ප්‍රමාණයේ ඉන්නන් නැති වෙන්න පුළුවන්. ඊළඟට විවිධ වර්ණවල ඉන්නන් ඇති වෙන්න පුළුවන්. දුඹුරු පාට, කළු පාට, සුදු පාට, රෝස පාට, මේ වගේ විවිධ ඉන්නන් විවිධ ප්‍රමාණවලින් විවිධ හැඩයෙන් අපේ සම මතු පිට ඇති වෙන්න පුළුවන්. මේ ඉන්නන් කියන කුඩා ගැටිති ඇතුලේ කැටි ගැසුණු රුධිර කේශනාලිකා රාශියක් පවතිනවා. ඒ නිසා අපි ඉන්නේ කඩලා අයින් කරොත් ඒ ස්ථානයේ රුධිර වහනය නවත්වන්න ටිකක් අපහසු වෙනවා. මොකද රුධිර කේශනාලිකා ගොඩක් තියෙනවා මේ ඉන්නේ ඇතුලේ. ඊළඟට කවදාවත් අපි ඉන්නේ කඩලා අයින් කරන්න හොඳ නැහැ. මොකද එහෙම වුණාම අර ඉන්න කැඩිච්ච ස්ථානයෙන් ශ්‍රාවය වෙන විෂ වෙන තැනක ගැවුනොත්, එහෙම නැත්නම් වෙනත් පුද්ගලයෙක්ගේ ඇඟේ ගැවුනොත්, අපේම ඇඟේ වෙන තැනක ගැවුනොත් අර වෛරස් ආසාදනය ඒ තැන් වලටත් පැතිරෙන්න පුළුවන්. එහෙම වෙලා තව තව ඉන්නෝ හැදෙන ප්‍රමාණය වැඩි වෙන්න පුළුවන්. ඉන්නෝ බෝ වෙන්න පුළුවන්. ඒ නිසා කවදාවත් ඉන්නෝ කඩන්න හොඳ නැහැ. මේවත් සුදුසු ඖෂධ පාවිච්චි කරලා හරි, එහෙම නැත්නම් වෛද්‍යවරයෙක්ගේ අනුදැනුම යටතේ මේ ඉන්නන් පුළුස්සා ඉවත් කරන්න පුළුවන්. ඊළඟට තවත් මේ තරුණ පරම්පරාව අතර ගොඩාක් පැතිරිලා තියෙන රෝගයක් තමයි කුරුලෑ.
කුරුල ඇති වෙන්නේ ඇත්තටම අපේ සමට ප්‍රයෝජනවත් දෙයක් නිසා. ඒ තමයි සීබම්. හැබැයි මේ සීබම් නිසි ආකාරයෙන් පිරිසිදු නොකිරීම නිසා තමයි කුරුල ඇති වෙන්නේ. අපි හැම නිවැරදිව පිරිසිදු කළේ නැති වුණාම මේ සීබම් සම මතු පිට එකතු වෙන්න පටන් ගන්නවා. සීබම් කියන්නේ වැඩි ප්‍රමාණයක් තෙල් වලින් තමයි හැදිලා තියෙන්නේ. එතකොට මේ සීබම් ඇලෙන සුළුයි. ඒ නිසා අර සම මතු පිටින් ගැලවිලා යන මැරුණු සෛල මේ සීබම් එක එකතු වෙලා ඇලෙන සුළු මිශ්‍රණයක් හදනවා. මේ මිශ්‍රණය නිසා අපේ සම මතු පිට තියෙන රෝම කූප අවහිර වෙන්න පුළුවන්. එහෙම අවහිර වුණාම මේ රෝම කූප ඇතුලේ ශුද්ධ ජීවී ආසාදන ඇති වෙන්න පුළුවන්. එහෙම ඇති වෙන ශුද්ධ ජීවී ආසාදනයක් තමයි අපි කුරුලෑවක් කියලා හඳුන්වන්නේ. එතකොට නිවැරදිව සම පිරිසිදු කිරීම මගින් අපිට කුරුලෑ බොහෝ දුරට අඩු කර ගැනීමේ හැකියාව තියෙනවා. හැබැයි ඔයාලා දැකලා ඇති සමහර අයගේ කොච්චර පිරිසිදු කරත් මේ කුරුලෑ ඉවත් වෙන්නේ නැහැ. එහෙම වෙන්න හේතුව ඒ පුදුලේ ඒ පුද්ගලින්ගේ සිරුරේ හෝමෝන අසමතුලිතතාවයක් තියෙන්න පුළුවන්. හෝමෝන අසමතුලිත වීම නිසා කුරුලෑ ඇති වෙන්න පුළුවන්. ඒ වගේ අවස්ථාවකදී අපිට සුදුසු වෛද්‍ය උපදෙස් පතන්න සිද්ධ වෙනවා. තවත් රෝගයක් තමයි දද හෙවත් එක්සීමා. දද හැදුනහම සම මතු පිට ඉදිමෙන ඊළඟට රතු පාට කසන සුළු බිබිලි ඇති වෙන්න පුළුවන්. කුඩා නෙරුම් වගේව හට ගන්න පුළුවන්. මේවා විවිධ හේතු නිසා ඇති වෙනවා. ආසාත්මිකතාව වෙන්න පුළුවන්, ශුද්ධ ජීවී ක්‍රියාකාරීත්වයක් නිසා වෙන්න පුළුවන්. මේ වගේ විවිධ හේතු නිසා අපේ ශරීරයේ මත දද ඇති වෙන්න පුළුවන්. මේව සමහර විට తాවකාලිකයි. ඉක්මනින් හැදිලා ඉබේම ඉක්මනින් නැති වෙලා යන්නත් පුළුවන්. නැත්තම් සමහර විට ඖෂධ භාවිතා කිරීම මගින් අපිට දද අඩු කර ගන්න පුළුවන්. ඊළඟ රෝගය පොතුකබර. පොතුකබර කියන්නේ ටිකක් දීර්ඝකාලීනව පවතින සුව කිරීමට අපහසු රෝගයක්. මේ ඇති වෙන්නේ අපේ ශරීරයේ ප්‍රතිශක්තිකරණ දුර්වලතාවයක් නිසා. පොතුකබර තියෙන පුද්ගලයෙක්ගේ සමේ සෛල සාමාන්‍ය පුද්ගලයෙක්ගේ සමේ සෛල වලට වඩා 10 ගුණයක විතර වේගයෙන් වර්ධනය වෙනවා. එතකොට අර සම මතු පිට මැරුණු සෛල ස්තර ඉක්මනින් ඉක්මනින් ගැලවිලා අයින් වෙලා යන්නේ නැති නිසා මේවා ස්තර විදිහට කොරපොතු වගේ එකක් මත එකක් තැම්පත් වෙනවා බලා ගන්න පුළුවන්. එහෙම වුණාම සම මතු පිට වේලිච්ච කොරපොතු වගේ රතු පාට පැල්ලම් ඇති වෙනවා මේ පොතුකබර රෝගය නිසා. මෙය දීර්ඝකාලීනව ඖෂධ මගින් සුව කර ගන්න සිදුවන රෝගී තත්ත්වයක්. ඊළඟ රෝගය චර්මීය පිළිකා. සම මතු පිට සෛලවල අසාමාන්‍ය වර්ධනයක් නිසා තමයි චර්මීය පිළිකා ඇති වෙන්නේ. මේවා මුල්ම අවස්ථාවේදී අඳුනගත්තොත් ඉවත් කිරීමට හෝ සුව කිරීමට පහසුයි. නමුත් චර්මීය පිළිකා කල්ගත වුණොත් මේවා සුව කරන්න අපහසු වෙන්න පුළුවන්. ගොඩක් වෙලාවට චර්මීය පිළිකා ඇති වෙන්නේ සම දැඩි හිරු එළියට නිරාවරණය වුණහම. ගොඩක් මෙලනීන් තියෙන සමක චර්මීය පිළිකා ඇතිවීමේ අවදානම අඩුයි. මෙලනීන් අඩු හමකට වඩා ඊළඟ රෝගය කුෂ්ඨ. මේවත් අර දද වගේම සාමාන්‍යයෙන් ඕනම කෙනෙක්ගේ ශරීරයේ ඇතිවෙන්න පුළුවන් රෝගයක්. මේවත් සම මතු පිට ඇතිවන කසන සුළු වේදනා සහිත ඉදිමුණු පැල්ලම් හෝ බිබිලි වගේ පේන්න පුළුවන්.
විවිධ හේතු නිසා ඇතිවෙන්නත් පුළුවන් ශුද්ධ ජීවී ක්‍රියාකාරීත්වය නිසා ආසාත්මිකතා නිසා ඊළඟට ඔය දලබුව වගේ අපිට ආසාත්මික වෙන සතෙක් ගැවුනොත් එහෙම ඒත් කුෂ්ඨ ඇතිවෙන්න පුළුවන් මේවා ඉක්මනින් ඇතිවලා නැතිවලා යනවා සමහර අවස්ථාවලදී මේවා සුව කරන්න ඖෂධ භාවිත කරන්න සිද්ධ වෙන්නත් පුළුවන් ඊළඟ රෝගය වියලි කොරල සහිත සම මේ වගේ සමක් තියෙන පුද්ගලයන්ගේ ප්‍රධානම වේ තමයි සම ගොඩාක් වියලි ඊළඟට රළුයි කසන සුළුයි ඉරි තැළුණු බව හොඳට පේන්න තියෙනවා ගොඩාක් වියලි නිසා සමට නිරෝගී වර්ණයක් නැහැ ගොඩක් වෙලාවට අලු පාටක් වගේ වර්ණයක් සම මතු පිට දිස් වෙන්න පුළුවන් මේ ගොඩාක් දරුණු තත්ත්වයට පත් වුනහම විලුඹ වගේ සම ටිකක් ඝන කමින් වැඩි ස්ථානවල සම ගැඹුරට පැලිලා රුධිර වහනයක් උනත් සිද්ධ වෙන්න පුළුවන් ප්‍රධාන වශයෙන් මේ වියලි කොරල සහිත සමක් ඇති වෙන්න හේතුව වෙන්නේ විජලනයේ සහ මන්ද පෝෂණය සමහර අයට උපතින්ම ඒ කියන්නේ ප්‍රවේණිගත රෝගයක් විදිහටත් මේක ඇති වෙන්න පුළුවන් ඒකට හේතුව සමහර අයගේ සමේ තියෙන ස්නේහ ශ්‍රාවී ග්‍රන්ථි ප්‍රමාණය සාමාන්‍ය පුද්ගලයෙක්ට වඩා අඩු වෙන්න පුළුවන් එතකොට අර ශ්‍රාවය වෙන සීබම් ප්‍රමාණය අඩු වුණහම සම ඉක්මනින් වේලිලා යන්න පුළුවන් මේ රෝගය වළක්වා ගන්න අපිට ගන්න තියෙන හොඳම ක්‍රියාමාර්ගය තමයි දිනකට ප්‍රමාණවත් තරම් ජලය පානය කරන එක ඊළඟට සමට අත්‍යවශ්‍ය පෝෂක පදාර්ථ සහිත හොඳ සමබල ආහාර වේලක් දිනපතා ගන්න ඕනි මේ වගේ රෝගයකින් පෙළෙන කෙනෙක් තමුන්ගේ සම සුවපත් කර ගන්න නම් ඊළඟ රෝගය සුදු කබර සමේ ඇතම් ස්ථානවල වර්ණය නොමැති වී යාම මේ විදිහට හඳුන්වනවා අර අපි කලින් කතා කරපු මෙලන සයිට එහෙම නැත්නම් මෙලනීන් නිපදවන සෛල මිය යාම නිසා හරි ඒව මගින් මෙලනීන් නිපදවීම නැවැත්වීම නිසා හරි තමයි සුදු කබර රෝගය ඇති වෙන්නේ මෙයත් ටිකක් සුව කරන්න අපහසු දීර්ඝකාලීනව පවතින දවසින් දවස ව්‍යාප්ත වෙන්න පුළුවන් රෝගයක් බොහෝ විට සුදු කබර ඇති වෙන්නේ ආවේනික රෝගයක් විදිහට කියන්නේ තමුන්ගේ පරම්පරාවේ කෙනෙක්ට සුදු කබර තියෙනවා නම් තමුන්ටත් සුදු කබර ඇතිවීමේ සම්භාවිතාවය තියෙන්න පුළුවන් ඊට අමතරව සමහර සැර රසායනික ද්‍රව්‍යවල ක්‍රියාකාරීත්වය නිසා සුදු කබර ඇතිවීමේ හැකියාව තියෙනවා ඊළඟට සමාජයක පුද්ගලයන් අතර ඉතාම සුලභ රෝගයක් අපි කතා කරමු ඒ තමයි හිස්සොරි හිස්සොරි කියලා කියන්නේ හිස් කබල මත සම වියලීම හා මැරුණු සෛල මත ශුද්ධ ජීවීන් ක්‍රියා කිරීම නිසා හිස් කබලේ කසන සුළු පැල්ලම් ඇති වෙන එකට ඊළඟට මේ හිස්සොරි තියෙන පුද්ගලයෙක්ගේ අර ගැලවී ගියපු මැරුණු සම හිසකෙස් අතර රැඳිලා තියෙනවා බලා ගන්නත් පුළුවන්. හිස්සොරි කියන්නේ සුදුසු වෛද්‍ය උපදෙස් මත නිවැරදිව ඖෂධ පාවිච්චි කරොත් ඉක්මනින්ම සුව කරගන්න පුළුවන් රෝගයක්. ඊළඟට සමේ වියලි බව අඩු වුණහමත් හිස්සොරි ඇතිවීම වළකිනවා. මේවා තමයි අපිට මේ පාඩමේ කතා කරන්න පුළුවන් සමේ ඇතිවෙන රෝග කිහිපය. මීට වඩා තව රෝග ගණනාවක් තියෙනවා. හැබැයි අපි මෙතන කතා කරන්නේ මේ රෝග කිහිපය ගැන විතරයි. දැන් ඔයාලා දන්නවා සම කියලා කියන්නේ අපිට කොච්චර වැදගත් ඉන්ද්‍රියක්ද සහ මේ සම රෝගී වෙන්න පුළුවන් කොහොමද කියලා ඔයාලා දන්නවා. එහෙනම් පුද්ගලයෙක්ට නිරෝගීවත් සමක් පවත්වා ගැනීම ඉතාම වැදගත් වෙනවා.
අපි දැන් බලමු කොහොමද අපි අපේ සම නිරෝගීව පවත්වා ගන්න කියලා. වැදගත්ම දේ තමයි අපි පෝෂණදායක ආහාර ගන්න ඕනේ. අපි ගන්න ආහාරවල අනිවාර්යයෙන්ම විටමින් ඒ සහ විටමින් ඊ අඩංගු විය යුතුයි නිරෝගීවත් සමක් පවත්වා ගැනීම සඳහා. මේ විටමින් ඒ හා ඊ ලබා ගන්න පුළුවන් නැව් මෙලවලු හා පළතුරු දිනපතා ආහාරයට ගත්තොත්. ඊට අමතරව දිනපතා ප්‍රමාණවත් තරම් ජලය පානය කිරීමත් ඉතාම වැදගත්. පුද්ගලයෙක් දිනකට අවම වශයෙන් වතුර ලීටර් 3ක්වත් පානය කිරීම තමයි සුදුසු වෙන්නේ. ඊළඟට සම පිළිබඳව අපි ගොඩාක් සැලකිලිමත් වෙන්න ඕනේ. සම සේදීම සඳහා කිසිම විටක සැර රසායනික ද්‍රව්‍ය භාවිතා කරන්න හොඳ නැහැ. ගල්, ලණු කැබලි, රළු රෙදි කැබලි වගේ ද්‍රව්‍ය යොදාගෙන තදින් අතුල්ලන්නත් හොඳ නැහැ. ඊළඟට ගොඩාක් තද රසනේ ජලයෙන් සම නිතර සෝදන්න හොඳ නැහැ. සම පිළිබඳ සැලකිලිමත් වෙනවා නම් අනිවාර්යයෙන්ම මෘදු සබන් වර්ගයකින් සේදීම කරන්න ඕනේ. ඒ වගේම සම පිසදැමීම සඳහා සීනිඳ තුවායක් භාවිතා කරනවා නම් වඩා හොඳයි. අපි තෝරගන්න ඇඳුම් පැළඳුම් මොනත් සමට හිතකර රෙදි වර්ග වලින් අඳිනවා නම් තමයි වඩා සුදුසු වෙන්නේ. ඊළඟට කවදාවත් තද හිරු එළියට නිරාවරණය වෙන්න හොඳ නැහැ. අපි හිරු එළිය තියෙන තැනකට යනවා නම් සැහැල්ලු කප්පු ඇඳුම් භාවිතා කරන එක වඩා හොඳයි. ඊළඟට තද පැහැති කුඩයක් හරි තොප්පියක් හරි භාවිතා කිරීමත් අනිවාර්යයෙන්ම කරන්න ඕනේ. සුදුසු හිරු ආවරණ ක්‍රීම් වර්ගයක් ආලේප කරන්නත් අපිට පුළුවන් මේ හිරු කිරණින් සම ආරක්ෂා කරගන්න. හැබැයි මෙහෙම ආලේප කරන ක්‍රීම් වර්ගයක් අපි ගන්නවා නම් එය ඉතාම ප්‍රමිතියකින් යුත් හොඳ නිෂ්පාදනයක් බවට අපි ගොඩාක් සැලකිලිමත් වෙන්න ඕනේ. මොකද අපි මේ ආලේප කරන ආලේපන වර්ගවලින් වුණත් අපේ සමට ඉක්මනින් හානි වෙන්න පුළුවන්. ඊළඟ දේ තමයි පෞද්ගලික ස්වස්ථතාව. ඒ කියන්නේ අපේ පෞද්ගලික පිරිසුදුකම ඉතාම වැදගත් නිරෝගී සමක් පවත්වා ගැනීමට. අපි කවදාවත් තවත් කෙනෙක් එක්ක ඇඳුම් හුවමාරු කරගන්න හොඳ නැහැ. එතකොට අපි ඇඳුම් හුවමාරු කරගත්තොත් විවිධ චර්ම රෝග අපිට ඉක්මනින් බෝ වෙන්න පුළුවන්. ඒ වගේම අපේ සම දිනපතා පිරිසිදු කිරීමත් ඉතාම වැදගත්. ඒ නිසා දිනපතාම ස්නානය කරන්න පුළුවන් නම් වඩා හොඳයි. ඒ විතරක් නෙමෙයි අපි භාවිතා කරන ඇඳුම්, තුවා, සපත්තු, මේස් වගේ මේ දේවලුත් නිරන්තරයෙන්ම පිරිසිදු කරලා පිරිසිදු තත්ත්වයේ ඒවා තමයි අපි භාවිතා කරන්න ඕනේ. ඒ මගින් අපිට අපේ පෞද්ගලික පිරිසිදුකම පවත්වාගෙන චර්ම රෝග ඇතිවීම අවම කරගන්න පුළුවන්. තවත් ඉතාම වැදගත් දෙයක් තමයි දුම්පානයෙන් සහ මත්පැන් පානයෙන් වැළකීම. අපිට ලස්සනමක් තියාගන්න ඕන නම් දුම්පානයෙන් සහ මත්පැන් පානයෙන් වැළකීම ඉතාම වැදගත්. මොකද දුම්පානය කළොත් හරි මත්පැන් පානය කළොත් හරි සමේ තියෙන රුධිර නාල සංකෝචනය වෙන්න පටන් ගන්නවා. එහෙම වුණාම සමට ලැබෙන රුධිර ප්‍රමාණය අඩු වෙනවා. රුධිර සංසරණය අඩාල වෙනවා. රුධිරයේ මගින්නේ අපිට අවශ්‍ය ද්‍රව්‍ය විවිධ තැන්වලට පරිවහනය කරන්නේ. එහෙම වුණාම සමට ලැබෙන රුධිර ප්‍රමාණය අඩු වුණාම ඒක එන පෝෂ පදාර්ථ සහ ඔක්සිජන් සමේ සෛලවලට හරියට ලැබෙන්නේ නැතුව යනවා. ඒ නිසා සමේ තියෙන අර ඇදෙන සුළු, දිලිසෙන සුළු ගතිය නැති වෙලා ඉක්මනින් රැලි වැටෙන්න පටන් ගන්නවා. එතකොට දුම්පානය හෝ මත්පැන් පානය කරන පුද්ගලයෙක්ගේ සම ඉක්මනින් වයසට යනවා. ඊළඟට තවත් වැදගත් දෙයක් තමයි යහපත් සෞඛ්‍ය පුරුදු අනුගමනය කරන එක. අපිට හදිසියේවත්
किसीम चर्म आरोग्यतिम अभी सदहा वैद्य उपदेश अनुगमने करोनी अभी हितन हितन औषध वर्ग अभी सममतपीठ गलवा होंदन है सम पिलिबंध विशेषज्ञ अभी हनुन चर्म रोग विशेषज्ञ इतने मे सदहा अभी चर्म रोग विशेषज्ञ उपदेश लबागन पुलवांग अभी अवश्य अवस्था वकदी ඒවිතරක්නෙම පුද්ගලයාගේ යහපත් මානසික සෞඛ්‍යයක් පවත්වා ගැනීමත් ඒ පුද්ගලයාගේ සම නිරෝගීව පවත්වා ගන්න උදව් වෙනවා. මනස සුවපත් නම් සමත් සුවපත්. අනිත් දේ තමයි අපි නිරන්තරයෙන් ශාරීරික ව්‍යායාම වල නිරත වෙන්න වග බලා ගන්න ඕනේ. මොකද ව්‍යායාම වල නිරත වෙනකොට අපිට හොඳින් දහඩිය දානවා. එතකොට සමේ එකතු වෙලා තියෙන අනවශ්‍ය ද්‍රව්‍ය විෂ ද්‍රව්‍ය ඉක්මනින් සමෙන් ඉවත් වෙලා යනවා. ඒ නිසා සම නිරෝගීව පවත්වා ගන්න උදව් වෙනවා. ඉතින් මේ කරුණු කාරණා තමයි අපිට සම ගැන දැනගන්න තියෙන්නේ. මම හිතනවා මේ පාඩමින් ඔයාලා මිනිස් සම ගැන තොරතුරු රාශියක් දැනගන්න ඇති කියලා. එහෙනම් තවත් අට ශ්‍රේණිය විද්‍යාව පාඩමක් අරගෙන මම ඔයාලා හමුවට එනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්. පාඩමත් එක්ක එකතු වුණාට හැමෝටම ස්තුතියි. ආයෙත් දවසක තවත් පාඩමක් අරගෙන එන්නම්.